Pamuda Himsara YouTube channel එකේ Blender series එකේ 3 වෙනි වීඩියෝ එකට ආවම මම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරන්න යන්නේ කොහොමද Blender වලින් තාත්වික වීදුරු නිර්මාණය කරගන්නේ කියලා. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි කෙලින්ම යමු වීඩියෝ එකට. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයා Blender open කරගන්න ඕන. මම ගාව තියෙන Blender 2.7.2 version එක. ඊට මෙන්න මේ වගේ interface එකකට ආවට පස්සේ ඔයා මේ box එකෙන් එළිය click කරාම ඔයාලට 3D view එක බලා ගන්න පුළුවන්. ඉතින් 3D view එකේදී අපි දැන් හදන්න යන්නේ වීදුරු තුනී නිසා මම මේ box එක වීදුරුවක් ගානටම තුනී කරගන්න තමයි දැන් හදන්නේ. ඉතින්ලම මම මේක front view එකට ගන්න number pad එකේ එක click කරනවා. ඊට පස්සේ මේ වගේ ලොකු කරගෙන ඊට පස්සේ S ක්ලික් කරලා මේක ඇතුළට පොඩි කරගන්න S ක්ලික් කරලා X ක්ලික් කරනවා. සෝ මෙන්න මේ වගේ ඝනකමක් ආවට පස්සේ මම මේක ස්ටොප් කරලා වටේ බලනවා. ඊට පස්සේ මම කරන්නේ මේක টপ view එකට ගිහිල්ලා මේක ඩුප්ලිකේට් කරගන්න shift D ක්ලික් කරනවා. මේ වගේ රොටේට් කරගෙන මෙන්න මේ වගේ පොඩ්ඩක් ඈතට ගේනවා. ඊට පස්සේ මම front view එකට ඇවිල්ලා මේ දෙක select කරගන්න shift එක right click කරලා මේකත් select කරලා මේක පොඩ්ඩක් උඩට ගේනවා. මෙන්න මේ වගේ position එකකට ගෙනාවට පස්සේ මම shift A click කරලා plane එක create කරගන්නවා. ඊට පස්සේ මම මේක S click කරලා මේක scale කරගෙන කරගන්නවා. ඊට පස්සේ ඔයා මෙතන blender render කියන එක ඔයා මේක cycle render වලට මාරු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතෙන්ට ඔයාගේ කැමරා එක පොසිෂන් කරගන්න. ඒකට මම මෙතන views වලට ගිහින් කැමරා වලට ගිහිල්ලා කැමරා එක select කරලා shift F click කරනවා. ඊට පස්සේ ඊට පස්සේ Q W E A D keys පාවිච්චි කරලා මේක පොසිෂන් කරගන්නවා. හරි ඉතින් මම දැන් මගේ කැමරා එක පොසිෂන් කරගත්තා. ඊට පස්සේ මම මේ ප්ලේන් අපේ එක ග්ලාස් එකක් සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙන කලර් පැනල් එකට එනවා. ඊට පස්සේ මෙතනින් මේක ග්ලාස් කියන ප්‍රීසෙට් එක දීලා අනිත් එක ක්ලික් කර අපේ අනිත් ග්ලාස් එකත් අනිත් ග්ලාස් එකටත් මේ ග්ලාස් ප්‍රීසෙට් එක දෙනවා. හරි ඊට පස්සේ අපි මෙතන ඩිෆෝල්ට්ස් වලින් කොම්පොසිටිං වලට එනවා. ඊට පස්සේ මෙතන ඔයා use nodes දීලා මෙන්න මේ පැත්තේ තියෙන color panel එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතෙන්ට ගිහිල්ලා shift A ක්ලික් කරලා මෙතෙන්ට ඔයාට පුළුවන් මෙතනින් shades වලට ගිහලා mix shade එකක් ක්ලික් කරලා අරගන්න. ඊට පස්සේ ඔයාට තව shift A ක්ලික් කරලා ඔයාට මෙතනින් පුළුවන් diffuse preset එක ගන්න. මෙන්න මෙතන මේ ඒකේ output එක මේක input එකට දීලා ඊට තව මම මෙතනට inputs වල තියෙන මේ node එකක් ගන්නවා. ඒකේ output එක මේ input එකට දීලා ඊට පස්සේ මම මේකේ color එක මෙන්න මේ වගේ color එකක් දෙනවා.
අපිට පුළුවන් ඊට පස්සේ මෙතන රෙන්ඩර් වලට ගිහලා මේකට ෂෝට් කට් එකක් දාගෙන අපිට මෙතන ඒක රෙන්ඩර් කරලා බලා ගන්න. හරි. ඊට පස්සේ මෙතන මේකත් මම මේ වගේ වැලියු එකක් දෙනවා. හරි මම දැන් අපේ අනිත් ග්ලාස් එක සිලෙක්ට් කරලා මෙතෙන්ටත් ඒ දේම කරගන්නවා. හරි මම දැන් දෙකම මේක ඇප්ලයි කරගත්තා. දැන් අපි මේක ලයිටින්ග්ස් වලට යමු. දැන් මම මේකේ ඩිෆෝල්ට් කියන ඩිෆෝල්ට් එකට ඇවිල්ලා දැන් ලයිටින්ග්ස් වලට තව ප්ලේන් එකක් මෙතෙන්ට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම සයිඩ් වීව් එකට ඇවිල්ලා ඒක මෙන්න මෙතනින් පොඩ්ඩක් රොටේට් කරගන්නවා. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් ඈතට ගෙනල්ලා මෙන්න මෙතන මේ edge selection එකට ඇවිල්ලා මෙතන මේ උඩ තියෙන edge එක select කරලා අපි මෙතන E click කරලා extrude කරගන්නවා. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් මෙහාට ගෙනල්ලා මේක උඩට ගන්නවා. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් මෙහාට ගෙනල්ලා ආයෙ පොඩ්ඩක් මෙහාට turn කරගන්නවා. ඊට පස්සේ මම මේකට කලර් එකක් අරගෙන මෙතන emission කියන එක ක්ලික් කරලා ඒකේ strength එක 50 දෙනවා. ඊට පස්සේ මම තව ලැම්ප් එකක් මෙතනට අරගෙන ඒක මෙන්න මෙතනට පොසිෂන් කරගන්නවා. දැන් අපි මේක පොඩි අපි ඉස්සෙල්ලාම දැන් මේක සේව් කරගෙන රෙන්ඩර් එකක් දීලා බලමු. හරි ඉතින් දැන් ඔයා මේ මුලින් බලද්දි මේ විදිහට තමයි පේන්නේ. අපිට දැන් ඊට පස්සේ දැන් මේකේ තියෙන සැම්පල්ස් තව වැඩි කරගෙන මීට වඩා ක්වොලිටි එක හදා ගන්න පුළුවන්. මම මේක මේ වගේ පොසිෂන් එකට අරගෙන තා පොඩ්ඩක් මෙහාට ගන්නවා. ඊට බෑක් වීව් එක මේකේ හදන්න මම පිටිපස්සෙන් මේක ක්ලික් කරලා edit mode එකට ඇවිල්ලා මෙන්න මේ edge එක select කරලා extrude දීලා උඩ උස්ස ගන්නවා. මම මේ දෙපැත්තත් ඒ විදිහටම extrude කරගන්නවා. දැන් ඊට පස්සේ මම මේකට කලර් එකක් දෙනවා. හරි දැන් අපි මෙතන රෙන්ඩර් එකක් දීලා බලමු. ගනිද්දි තව ඔයාලට පුළුවන් මෙතන තියෙන ෆ්‍රේම් රේන්ජ් එක මෙතන මේ එන් ෆ්‍රේම් එක 1 කරලා FPS එක 24 කරලා ඔයාගේ සේව් කරන තැන මෙතනින් සිලෙක්ට් කරන්න. මම මේක මෙන්න මෙතන සේව් කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන 16 color depth එක දීලා මෙතන RGB A සිලෙක්ට් කරලා මෙතනින් samples වලින් රෙන්ඩර් එක 300 350 වගේ දෙන්න. මම මේක ඇනිමේෂන් එක දෙන්න. එතකොට මේක ෆොටෝ එකක් විදිහට රෙන්ඩර් වෙනවා. තව ඊට පස්සේ මෙතන තියෙන ෆයිල් ෆෝමැට් එක වලට PNG JPG ඕන එකකින් දෙන්න පුළුවන්. මම මේක PNG එකකින් දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මේක ඇනිමේට් කරගන්න. ඇනිමේෂන් එකෙන්දී ෆොටෝ එකක් විදිහට තමයි මේක රෙන්ඩර් වෙන්නේ. හරි එහෙනම් අපි බලමු මේක රෙන්ඩර් වුණාට පස්සේ කොහොමද කියලා.